ආයිබෝල් යාළුවනේ thusiya YouTube channel එකට ඔගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කරන්න යන්නේ picsart app එකෙන් කොහොමද ඔයාගේ ෆොටෝ එකක් හරි කාගේ හරි ෆොටෝ එකක් කාටුන් ඉෆෙක්ට් එකක් විදියට හදාගන්න කියලා. ඉතින් මතක තියාගන්න මේක වෙක්ටර් ආර්ට් එකක් නෙමෙයි. වෙක්ටර් ආර්ට් හදන්න එහෙම අමාරුයි. මම ඔයගොල්ලන්ට ඉස්සරහට ඒ ටියුටෝරියල් එකකුත් ගේන්නම්. ඉතින් මේක ඇවිල්ලා කාටුන් ඉෆෙක්ට් එකක් විතරයි. ඒ කියන්නේ කාටුන් වලට සමාන ඉෆෙක්ට් එකක්. ඉතින් අපි කරන විදිහ බලමු. ඔයගොල්ලෝ මුලින්ම picsart app එක open කරගෙන සාමාන්‍ය විදිහට ඔයගේ ෆොටෝ එකක් තෝරගන්න. මම ෆොටෝ එකක් තෝරගන්නම්. ඉතින් මම තෝරගත්ත අපේ රැට්ටගේ ෆොටෝ එකක්. අපි මේක කාටුන් ඉෆෙක්ට් එකක් විදිහට හදාගන්නේ කොහොමද කියලා දැන් බලාගමු. ඔයාලා මුලින්ම මේකේ අවශ්‍ය ගානට කට් කරගන්න ඕන නම් tools වල crop කියන එකට ගිහිල්ලා අපි ඒක අවශ්‍ය ගානට කට් කරගෙන හදාගමු. දැන් මට යට ටික ඕනේ නැති නිසා මේ ගානට මේ මූණ විතරක් ඕන නිසා අපි ඒ ගානට කට් කරගන්නවා. හරි ගාන ඇති. ඊට පස්සේ හරිය දුන්නා. ඊට පස්සේ ඉෆෙක්ට් කියන එකට වාට යන්න ඕනේ. ඉෆෙක්ට් කියන එකට ගිහින් මුලින්ම අපි කරන්න ඕනේ මෙතන වැඩේට ගන්න මැජික් ඉෆෙක්ට්ස්. ඉතින් මුලින්ම අපි කරන්න ඕනේ මෙන්න මේක. ආටි අන්න එක තෝරගෙන ඊට පස්සේ මෙතන තියෙන සාමාන්‍යයෙන් ඔයිල් පේන්ටින් මෙන්න මේ වගේ ඔයිල් පේන්ටින් ඔන්න වගේ ඔය වගේ නිකන් ආට් වගේ ඒ චිත්‍ර අඳින සීන් වල ඒවා තමයි ගොඩක් තියෙන්නේ මෙතන. මේ වගේ වාට ඉෆෙක්ට් ගොඩක් බලා ගන්න පුළුවන් මේක ඇතුළේදී. පැන්සලෙන් ස්කෙච් තියෙනවා. ඊට පස්සේ නම් ගොඩක් දේවල් තියෙනවා මේකේ. ඔයා මේක යන්න ඕනේ ඔයිල් පේන්ටින් එකට. ඔයිල් පේන්ටින් එකට ගිහාම ඔයාට මෙන්න මේ වගේ තමයි පේන්නේ. ඉතින් මුලින්ම මේක මේ විදියට ගානකට හදා ගන්න ඕනි. පළවෙනි එක ඔයා මවුන්ට් එක සාමාන්‍යයෙන් 9-10 වගේ ගණන් වලට තියන්න. මම 10ට තියනවා. එහෙම තියුවාම සාමාන්‍යයෙන් ෆේඩ් ගන්න ඕනේ නැහැ. අපි ඔන්න ෆේඩ් චුට්ටක් කරමු. මේක ගොඩක්ම දාලා නැහැ. මේකෙන් අර ඔයාලට පේනවා මේ ඔයිල් පේන්ටින් එකක් කරනවාගේ ෂැඩින්ස් එහෙම ලස්සනට මේක පේනවා. ඒක නිසා මම මේක කරන්නේ. සමහර ඩිජිටල් ආර්ට් වල මේ ඔක්කොම අතින් කරන්නේ. මම කලින් වීඩියෝ එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මම ඒ ඔක්කොම අතින් තමයි අඳින්නේ. ඉතින් අපි මේකේ මේ ඉෆෙක්ට් එකෙන් බලාපොරොත්තු වෙන්නේ අන්න ඒක. අර මේකත් ෆේඩ් එකත් 9 ගානට වගේ තියාගත්තා මම. ඔයගොල්ලෝ බලලා ඔයගොල්ලෝගේ ගැලපෙන ඔයගොල්ලන්ට ඇහැට කොහොමද ගැලපෙන්නේ කියලා බලලා ඒක හදාගන්න. හරි මට මේ ඇති. ඊට පස්සේ මේකට හරිය දීලා ඉෆෙක්ට් එකට ගිහිල්ලා ඔයා මැජික් ඉෆෙක්ට් එක ගන්න. මෙන්න මේ මැජික් ඉෆෙක්ට් එක. ඉතින් මේකේ ගොඩාරියක් ඉෆෙක්ට්ස් තියෙනවා. සාමාන්‍යයෙන් මේ භාවිතා කරන්නේ මේ වගේ නිකන් ලස්සන කාටුන් එකක් වගේ හදාගන්න අන්නේ වගේ වැඩවලට තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මම picsart එකේ සාමාන්‍යයෙන් data on කරලා මේක පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. ඉතින් data on කරාම තමයි මේ ටික හරියටම ඔයගොල්ලන්ට load වෙලා පේන්නේ. ඉතින් අපි එකේ ඉඳන් දාගෙන ගිහිල්ලා ඔයා බලන්න කොහොමද ඔයාගේ ඇහැට ගැලපෙන්නේ කියලා. ඉතින් මුලින්ම පළවෙනි එක දානවා. ඔයාලා මතක තියාගන්න මෙහෙම දැම්මට පස්සේ මෙතන මේ ආයි ඒක ඔබලා ඔයාලට පුළුවන් මේක කස්ටමයිස් කරගන්න. ෆේඩ් කරගන්න ඕන එහෙම. අපි පොඩ්ඩක් එහෙම කරලා බලමු. ඉතින් මේකේ කහපාට පොඩ්ඩක් වැඩි වගේ මටත් තේරෙනවා. මෙහෙම වාට හදලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟ එක දාලා බලමු. ඔයාලට පුළුවන් මේ විදිහට එක එක විදිහට කස්ටමයිස් කරගන්න. ඉතින් වෙක්ටර් ආර්ට් කියන්නේ මේවට නෙමෙයි. වෙක්ටර් ආර්ට් කියන්නේ ඒක ගොඩක් අමාරුයි. අපිට කාටුන් එකක් විදිහට තනිකරම යාව ඒ විදිහටම අඳින්න ඕනි. ඒ කියන්නේ ෆොටෝ එකකට අනිවාර්යෙන් අඳින්න ඕනි. මම ඒ වගේ එකක් ඉස්සරහට ඔයගොල්ලන්ට ගේන්නම්. මේ picsart එකෙන් ලේසියෙන් ඉෆෙක්ට් එකකින් කාටුන් එකක් කරගන්න විදිහ තමයි මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ. ඉතින් මේකත් ලස්සනයි කියලා හිතෙනවා. ඔගොන් පුළුවන් මේ විදිහට එක විදිහට හදලා කොහොමද මූණ එන්නේ අන්නේ විදිහට බලාගන්න. අපි තව ඉස්සරහට ගිහිල්ලා කොහොමද ඉෆෙක්ට් වලින් තියෙන ඒවා කියලා බලමු. ඉතින් මේක ඔයාලට හිතට ගැලපෙන එක තමයි ගන්න ඕනි.
ඒකත් හොඳයි කියලා හිතෙනවා. අපි තව ටිකක් ටෙස්ට් කරලා බලමු අනිත් ඒවත්. එකේ කහ පාට වැඩි. ඔකට මෙතන ගොඩක් බලාගන්න පුළුවන් මේ වගේ ඉෆෙක්ට්ස් එනවා. අනිවාර්යෙන් දාලා බලන්න. අනිවාර්යෙන් හැම ෆොටෝ එකකටම දාලා බලන්න කොහොමද සෙට් වෙන්නේ කියලා. ඒක ඔයාගේ හිතට සෙට් වෙන විදිහට තමයි අන්තිම ගන්නේ. ඒක පොඩ්ඩක් සෙට් වුණා. මේ වත්තර එකත් මරු. ඒක මගේ හිතට හරියන්නේ ඒක නම් මම තව තියෙනවා දාගෙන. ඒකත් සෙට් නෑ. මේ විදිහට එක ඉතින් මේ ටිකේ තියෙනෙව්වනම් මට හරියන්නෙම නෑ. මේවා තියෙන්නේ සාමාන්‍ය මේවනම් සෙට් වෙන්නේ නෑ. මේවා විකාරව තියෙන්නේ. ඉතින් අපි අර කලින් දාපුවා පොඩ්ඩක් ආයෙ ටෙස්ට් කරලා බලමු කොහොමද සෙට් වෙන්නේ කියලා. මේක දැම්මේ නැද්ද? ඒක හරියන්නේ මේක ඒකත් සෙට් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේම හැම එකම බලන්න කොහොමද හරියන්නේ, කොහොමද සෙට් වෙන්නේ, කොහොමද මට සෙට් වෙන එක නෙමෙයි සාමාන්‍යයෙන් වෙන කෙනෙක්ට හරියන්නේ. මේක පොඩ්ඩක් මගේ හිතට ඇල්ලුවා. පොඩ්ඩක් ඉන්න තව තිබුණා. මේක නම් පොඩ්ඩක් වැඩි එක හරියන්නේ නැහැ. එහෙනම් ඉතින් අපි මේක පොඩ්ඩක් දාලා බලමු කොහොමද ඉන්නේ කියලා. මේක හරිය දුන්නා. ඉතින් අපි මේක මේ වටේ ටික හරියන්නේ නැහැ. මේකට බෑග්ග්‍රවුන්ඩ් එක ගැලපෙන්නෙම නැහැ. ඉතින් අපි බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරලා දාමු. ඒකට කට් අවුට් ටූල් එක පාවිච්චි කරලා අවුට්ලයින් කියන එකේ ඔයගොල්ලන්ට අවශ්‍ය සයිස් එක පොඩි කරලා මේ තනිකර ෆොටෝ එක වටේ ඇඳ ගන්න. ඉතින් මම මේක කරනවා. සාමාන්‍යයෙන් මේක සියුම්ම කරන්න ඕනවා. ඒ කියන්නේ සූම් කරලා ගාන්ටම ඒ තියෙන ඉරිටිකේම අඳින්න පොඩ්ඩක් බලන්න. ඒ කියන්නේ මූණක් එහෙම කට් කරනවා නම් කොහොමද ඒ කොණ්ඩේ එහෙම ගනිද්දි ගොඩක් සැලකිලිමත් වෙන්න. ඒ විදිහටම කට් අවුට් කරන්න බලා ගන්න. ඉතින් එහෙම කට් අවුට් කරද්දී ඔයගොල්ලන්ට එන ඔයගොල්ලන්ට කට් කරන්නේද්දි ඒක වාසියක් වෙනවා. මෙන්න මේ විදිහට හරියටම කොහොමද එන්නේ කියලා ගන්න. පුළුවන් තරම් පොඩියට ඉවසීමෙන් අඳින්න බලන්න. එතකොට ඔයගොල්ලන්ටම ඒක තමයි අන්තිමට ඒක වාසියක් වෙනවා. හරි අලුනි. ඉතින් ඔන්න අවුට්ලයින් ටික ඇඳගෙන ඉවරයි. ඔක්කොම අවුට්ලයින් ටික හරි. දැන් තියෙන්නේ මේක මෙන්න මේක ක්ලික් කරන්න. ඊට පස්සේ ස්ටිකර් චෙකින් ස්ටිකර් කියලා වැටෙනවා. ඕගොල්ලන්ට පේනවා අර අච්චර සිවුම්ම ඇඳාම මේ හැම එකක් ගානෙම ස්කෑන් වෙලා ගානට සිලෙක්ට් වෙලා තියෙනවා. ඉතින් මේම තමයි ලේසිම ක්‍රමේ. දැන් මේ විදිහට ආවට පස්සේ ඔයගොල්ලන්ට මේක ඇහැ තියෙන ලකුණෙන් ඔයාලට පුළුවන් මේක බලන්න කොහොමද දැන් ස්ටිකර් එකක් විදිහට හැදෙන්නේ කියලා. ගොඩක් අය අහලා තුන කොහොමද ඒ විදිහට වටේ අයින් කරගන්නේ කියලා හරියට. ඉතින් මේ විදිහ තමයි හරිම විදිහ. දැන් මේක සේව් දෙන්න. ඉතින් මේක ඔයගොල්ලන්ට මේ ස්ටිකර් කියලා එකක් තියෙනවා. අන්න ඒකේ මයි ස්ටිකර් කියන එකේ අනිවාර්යෙන් සේව් වෙලා තියෙනවා ඔයාගේ ස්ටිකර් එක. තාමන් ගැලරියට සේව් කරේ නැති හින්දාද මන් දන්නේ සේව් වෙලා ඔහොම බලන්න එක. මේ තියෙන ඒක අනිවාර්යෙන් සේව් වෙනවා ස්ටිකර් එකක් විදිහට. ඔයාගේ ස්ටිකර් එකක් විදිහට අනිවාර්යෙන් සේව් වෙනවා. ඒක අයින් කරලා අපි මේකට ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකක් දාන්න බලමු. ඉතින් ඔයාලට මේකේ බෑග්ග්‍රවුන්ඩ් විදිහට හරි කොහොම තියෙන මේ ෆිට් කියන එක අරගෙන ඒකෙන් බලන්න මේ ෆිට් කියන එකෙන්
බැක්ග්‍රවන්් මෙන්න මේ වගේ බැක්ග්‍රවන්් සහෙමත් තියෙනවා. අපි මේකට මුලින්ම තනි කලර් එකක් දාලා බලමු කොහොමද සෙට් වෙන්නේ කියලා. කළු දැම්මොත් එහෙම මේ කහ පාට ලා එකක් බලමු. පාට දාමු. ඒක පොඩ්ඩක් මට ගැලපුණා, පොඩ්ඩක් මූණ හොඳට පේනවායි කියලා හිතුණා. හරි එහෙනම් ඒක දාමු. හරි දැන් ඔයගොල්ලන්ගේ ෆොටෝ එක මේ විදිහට හැදලා තියෙන්නේ කාටුන් ඉෆෙක්ට් එකක් විදිහට. දැන් ඔයාලට අවශ්‍ය අනිත් දේවල් ටික දාගන්න ඕගොල්ලන්ට. දැන් මම මේකට දානවා මේක හැදුවේ මොකෙන්ද කියලා ස්ටිකර් ගිහිල්ලා මෙතන පික්සාට් කියලා සර්ච් කරමු. ඉතින් මෙතන ගොඩක් දේවල් තියෙනවා ඔයගොල්ලන්ට ගන්න. ඔයගොල්ලන්ට අවශ්‍ය දේ මේෙන් ටයිප් කරලා. ඉතින් පික්සාට් ලෝගෝ එක ගන්න ඕනි මට. එහෙනම් මේ විදිහට පික්සාට් ලෝගෝ එක අපි හදාගන්න. මේ මෙතන ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඉන්ස්ටාග්‍රෑම් ලෝගෝ ඔයාලට ඕනි දෙයක් මෙතන ටයිප් කරලා ගන්න පුළුවන්. සමහර ඒවා නැහැ. සමහරව ගෝල්ඩ් ඒ කියන්නේ මේක අන්ලොක් කරලා ගන්න ඕනේ ඒවා තියෙනවා. ඒ කියන්නේ මේකේ ප්‍රීමියම් මොඩ් එක. ප්‍රීමියම් මොඩ් එක මට හම්බුනොත් ලින්ක් එක දාන්නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයා ඒකෙන් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. එහෙනම් මම දානවා පික්සාට් කොටුවට තියෙන එක. මේ ස්ටිකර් එක දානවා. මේ හරියට දාගෙන බලමු. ඉතින් ගෝල්ඩ් මොඩ් එක ඔයගොල්ලෝ ඒ මොඩ් එක ගත්තා නම්, ඒ කියන්නේ මේක ප්‍රීමියම් මොඩ් එක ගත්තා නම් ඔයාලට මේකේ ගොඩාක් වාසි තව ඉෆෙක්ට් ගොඩාරියක් තියෙනවා. ඉෆෙක්ට් අකුරු ස්ටයිල්ස් ඒ වගේ ගොඩාරියක් දේවල් තියෙනවා, ස්ටිකර්ස්. ඉතින් ඒ ගිහින් බලන්න ඒකේ පොඩි බග්ස් ටිකක් තිබුණා. මේ සමහරට අලුත් අප්ඩේට් එකකින් ඒක හදයි. ගිහින් බලන්න ඔයගොල්ලෝ ඒකත් අරගෙන බලන්න. ටෙස්ට් කරලා බලන්න. හරි. ඉතින් මගේ නම දැන් ඕගොල්ලෝ සමන ඕනනම් ඕගොල්ලෝගේ නමක් දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් ඒ විදිහට හදාගන්න. දැන් මගේ නම දානවා මම මෙතනින් thusiya කියලා. ඉතින් මේකේ ඕගොල්ලන්ට කස්ටම් ෆොන්ට් දාගන්න පුළුවන්. අන්න ඒක මතක් කරන්න ඕනි. පික්සාට් එකට ඕගොල්ලන්ට කැමති ෆොන්ට්ස් දාන්න පුළුවන්. මේ එම් දාලා ඕගොල්ලන්ට කැමති විදිහට හදාගන්න පුළුවන් ලස්සනට. සාමාන්‍ය ඔයාලා නම දානකොට ඒ කියන්නේ හැම ෆොටෝ එකටම එකම විදිහට දාන්න. දැන් මම හැම ෆොටෝ එකකටම දාන්නේ මේ විදිහට, මේ අකුරු ස්ටයිල් එකෙන් මේ විදිහටම තමයි දාන්නේ. ඇඩ් ගහලා thusiya ඔහොම ගහන්නේ. ඉතින් ඔයාලත් එකක් තියාගන්න එකම විදිහක් ඒක හැම එකටම ගහන්න. ඒ විදිහටම ඒ හැම එකටම ඒකම යූස් කරන්න. ඒක කියන්න දෙන්නේ ඒක තමයි හරි විදිහ. ඒගොල්ලෝ බලන්න මේ කොහොමද සෙට් වෙන්නේ කියලා. මම සාමාන්‍ය ෆොටෝ එකට දාන්නේ මේ හරියට තමයි. මේක මේ හරියට දැම්මම මැද්දෙන් එනවා. මේ ගානින් දාමු. ඉතින් ඔය ඇති මේකට හරිය දෙන්න. හරි. සාමාන්‍ය වගේ ෆොටෝ එක දැන් හදලා ඉවරයි. ඔයාගේ ෆොටෝ එකකුත් හදලා බලන්න. ඔයගොල්ලෝ හැම ෆොටෝ එකක්ම හදලා බලන්න. මං කියපු විදිහට ඔයගොල්ලෝ දැන් මට මේක සෙට් වුණාට සමහර අයට මේක සෙට් වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට මොකක්ද හරියන්නේ කියලා හැම එකක්ම දාලා බලන්න. ඔයගොල්ලන්ට දැන් බෝඩර් එකක් ඕන මේ විදිහට බෝඩර් එකක් දාන්න පුළුවන්. අවශ්‍ය සයිස් එකට ගොඩම්ම බෝඩර් එක ලොක් කරන්නත් එපා. මොකෝ එහෙම කරොත් අවුලක් යනවා. මෙන්න මේ ගානට විතර දාන්න එපා. සාමාන්‍යයෙන් 5ට ඇතුලෙන් දාන්න බලන්න. සාමාන්‍ය බෝඩර් එකක් නොදා හිටියත් අවුලක් නැහැ. ඒකත් ඒ අතින් හොඳයි. ඉතින් යාළුවනේ මෙච්චරලා අපිත් එක්ක එකතු වෙලා හිටියෝ ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි. ඔයගොල්ලෝ මෙතනින් අලුත් දෙයක් ඉගෙන ගත්තයි කියලා මං හිතන්නේ නැති සමහර අය ඉතින් මේක දන්නවා. දන්නේ නැති අයට තමයි මම මේක කියලා දුන්නේ. ඉතින් තව ඉස්සරහට ඔයගොල්ලන්ට පික්සාට් එකෙන් වගේ ඔයගොල්ලෝ මොබයිල් එකෙන් ලස්සන ආර්ට් වර්ක් කරන හැටි මං කියලා දෙනවා. ඉතින් ඒකට අපි දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වීඩියෝ එක හොඳයි නම් පල්ලෙහා දෙන
ලයික් බට්න එකත් ඔබන්න තව යාලුන්ට බාන්න ෂ්‍යාපාරකුත් දාන්න ඉතින් මං ආයිත් කෙන මතක ඇතුව සබස්ක්‍රයිබ් කරලා අපේ අලුත් වීඩියෝස් බලන්න අලුතෙන් මංගෝකලොන්ට ෆෝන් එකින් චිත්‍ර අඳින හැටි කියල දෙන මං කලින් වීඩියෝ එකදම ෆෝන් එකෙන් චිත්‍ර අඳන්න එකන් චිත්‍ර අඳන්න ගැන ඒ වගේ තමයි ඩිජිටල් පේන්ටින් ඉතින් ඔවුන්ට ම ඉස්රට කියල දෙනවා කොහොම දේව හදන්න එක හරි ලේසි ඉතින් යාලුවන එක තේරුම් ගත්තොත් ඉතින් මං අද මේ විදිහට ලේසි දෙයක් ගෙනවා ඉතින් මේ බලපු හැමෝටම ස්තුතියි එහෙනම් අදට ගිහින් එන්නම් බයි බයි